ආයුබෝවන් මොකද පාරමි කල්පනා කර කර හිටියා දැන් මේ කියන්නේ මොනවද දැන් අද පුදුම දවසක්නේ මට හිතෙනවා අද අපි මේ කොවිඩ් 19 පළදවීම උදසාගෙන යන සටනේ ඉතාම තීරණාත්මක දවසක් අතිශය තීරණාත්මක දවසක් බොහෝ විට මේක හැරවුම් ලක්ෂ්‍යයක් මේක සාධනීය හැරවුම් ලක්ෂ්‍යයක් කරගන්න නම් අපේ අතේ තමයි වැඩේ තියෙන්නේ කොටින්ම කිව්ව අනිවාර්යයෙන්ම මොකද ඒක අපි එහෙම ඔබට කියන්නේ දැන් මාස ගානකට පස්සේ මේ කොළඹ දිස්ත්‍රික්කයේට ගම්පහ දිස්ත්‍රික්කයේට විශේෂයෙන් බස්නාහිර පළාත ජීවත් වෙච්ච අයට අද නිදහසක් ලැබුණු දවසක්. හැබැයි නිදහස ඔබට ලබා දෙන්නේ ලොකු වගකීමකුත් එක. ඒක තමයි මේ කියන්නේ. ඒක හොඳින් හිතලා මතලා තීරුම් ගන්න ඕන. ඔකම ඊයේ හරි වැඩකුත් උනා. මං නුගසවන්ට මේ එන්නේ නැහැ කියලා කිව්වා. මං කෝ එන්නේ නැත්තේ මොකද කියලා මං ඊට පස්සේ කෝ නෑ මං මේ එන්නේ නැහැ මම. මං කෝ ඒක නෝ උදේ එන්නේ නැද්ද? නෑ නෑ මම යන්නේ නැහැ කියලා. පාරමී කියපු දෙයක්. පොදා සමහරලාවට කියන දේවල් තේරුම් ගන්න නැහැ. සා තියෙන කියන විදිහ අනුව අපි තේරුම් ගන්න ඕනේ නේද? දැන් අපි කොහොත් තම මේ නුගසවණට එනවා කිව්වත් එනවා. මම නුගසවණට යනවා කිව්වත් යනවා. හැබැයි යනවා එනවා කියන දෙකක් නේ. ඔව් වැස්සත් පායනවා ඔව්වත් පායනවා. ඒ වගේ තමයි. එකම විදිහට පායනවා කිව්ව තේරුම් ගන්න ඕනේ වෙනස් විදිහට. ඒ නිසා මේක තේරුම් ගන්නම වෙනවා හරි විදිහට තේරුම් අරන් ජීවත් වෙන්න ඕන කාලයක් මේ කාලය. ඒ නිසා අපි ඔබට අද දවසේ ප්‍රාර්ථනා කරන සුවපත් දිනයක් වෙන්න කියන ප්‍රාර්ථනාවත් එක්ක හොඳින් තේරුම් බේරුම් කරගෙන ඉන්න. මොකද ගොඩක් දේවල් තියෙනවා අදින් පස්සේ අපි හැමෝටම කරන්න. Sometimes the hardest thing and the right thing are the same. සමහර වෙලාවට කරන්න අමාරුම දේත් හැබැයි නිර්වද්‍ය දේත් දෙකම එකයි. ඒ නිසා එහෙම දවසක හිටගෙන ඉන්නේ අපි. එහෙම දවසක් උදා වෙලා තියන්නේ අපිට. හරිම දේ අමාරුවෙන් කිරීම තුලින් අපි ජයග්‍රහණය ලබා ගමු. ඒක තමයි කියන්න තියෙන්නේ. අපි හැමදෙනාම එකතු වුණු තැන තමයි ඒ ජයග්‍රහී මාවත අපිට විවර වෙන්නේ. සමහර වෙලාවට සමහර අවසානයන් තියෙනවා හරි ප්‍රීතිජනකයි. සමහර අවසානයන් දුක්ඛිතයි. සමහර ආරම්භයන් ප්‍රීතිජනකයි. සමහර ආරම්භයන් දුක්ඛිතයි. හැබැයි ඒ ආරම්භයට හෝ අවසානයට පස්සේ කොහොමද ජීවිතේ යන්නේ කියන එක තීරණය වෙන්නේ ඔබ අතින් ඒ කොටින්ම කිව්වොත් දුකද සතුටද තීරකය ඔබ බවට පත් වෙන්න පුළුවන් මම බවට පත් වෙන්න පුළුවන් ඒ නිසා අත්වල් බැඳගෙන යන ගමනකට ඔබේ මගේ දායකත්වයෙන් නොඅඩුව ලබා දෙමු ඔව් ඒකදී පාරමී අපි විශේෂයෙන්ම මේ නුගසවණ නරඹන අපි හැමෝම දන්න දෙයක් තමයි අපිත් එක්ක ගොඩක් රැඳිලා ඉන්නවා රටේ කාන්තාවන් නේද ගෙදර අම්මා බිරිඳ ඉතින් ඒ නිසා මේ පවුලේ බර කරට ගත්තු කෙනෙක් සහ නායකත්වයේ ගත්තු කෙනෙක් ඔබ ඔබට ලොකු වගකීමක් තන ඔබේ ස්වාමියා දරුවෝ වෙන්න පුළුවන් අම්මා තාත්තා වෙන්න පුළුවන් මේ අයව මේ කාලේ සූදානම් කරන්නේ කොවිඩ් එක ජීවත් වෙලා ලෑස්ති කරන එක නේද අර මීටරේ පරතරේ තියාගන්න කියලා මතක් කරන එක මුඛාවර දායන් යන්න කියලා කියන එක නේද හැම වෙලම මත සෝදන්නේ කියන එක මේ ටික නිරන්තරයෙන් ඒගොල්ලන්ට කියලා මන්තරය වගේ තියාගන්න ඉදිරි කාලේ අපි එහෙම ජීවත් වෙන්නම ඕනේ හරි ලස්සන ගීතයකට යන වෙලාව නේද දැන් හිතනවා නලින්ට ඇති ඇදි දැන් කතා කරා කියලා නලින් තීරණය කළා ඔව් දැන් ගීත ඇණයක් නිසා අශ්වලාඩමත් අශ්වලාඩම නිසා අශ්වයාත් අශ්වයා නිසා අශ්වාරෝහකයාත් අශ්වාරෝහකයා නිසා මුළු යුද්ධයත් පරදිය හැකි හිතවතුනි පුංචි දෙයක් නිසා අපි ගෙන යන සමස්ත ක්‍රියාදාමයේම බිඳ වැටීමකට ලක් වෙන්න පුළුවන්. ඒ පුංචි ක්‍රියාව කරන කෙනා ඔබ වෙන්න පුළුවන් මම වෙන්න පුළුවන්. ඉතින් එහෙම නොකර මේ සමාජය මේ රට විතරක් නෙවෙයි මේ මුළු ලෝකයේම රැක ගැනීම උදෙසාවර මේ කාර්යයට අපි අපේ දායකත්වය ලබා දෙමු. අපිට වගකීමක් තියෙනවා සමාජය වෙනුවෙන් වගකීමක් තියෙනවා රට ගැන පවුල ගැන වගකීමක් තියෙනවා ඒ වගකීම ඉටු කරන්න අපි දෙරෙදෙමු අපි ඉටු කරන්න සරසෙමු අද මං කලින් කිව්වා වගේ මාත් නලිනුත් ආරම්භයේම මතක් කළා වගේ හරි තීරණාත්මක දවසක් දවස් 66කට පස්සේ ඕන ලංකාවෙම ඇඳුරු නීතිය ලිහිල් කිරීමක් සිදු කළා විශේෂයෙන්ම කොළඹ ගම්පහ කියන දිස්ත්‍රික්කවල ඇඳුරු නීතිය ලිහිල් වෙනවා සෙසු දිස්ත්‍රික්කවල නම් මේ වෙන විටත් ඇඳුරු නීතිය ලිහිල් වුණා ඉතින් ආය රාත්‍රි 10න් පස්සේ තමයි ඇඳුරු නීතිය ක්‍රියාත්මක වෙන්නේ පසුදා අලුයම 4 දක්වා ඒ කියන්නේ ලොකු වෙලාවක් අපිට තියෙනවා සැරිසරන්න එහෙම මෙහෙ යන්න අපේ වැඩ කටයුතු කරගන්න රැකියා ස්ථානෙට යන්න. දැන් මේ ලබා දෙන නිදහස අපි කොයි විදිහටද භාවිත කරන්නේ? ඒ නිදහස මත ඉදිරි කාලයේදී අපි නිදහස්ව ජීවත් වෙනවද නැද්ද කියන එක පවා තීරණය වෙන නිසා මේ ගැන ටිකක් වැඩි මනද්දයක් කතා කරන්න අපි හිතුවා විශේෂයෙන්ම සෞඛ්‍ය පිළිවෙත් රකිමින් කොහොමද අපි මේ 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 ඇඳුරු නීති ලිහිල් කිරීමට මුහුණ දෙන්නේ? ඒ වෙනුවෙන් අපි මැදිරියට කැඳෙව්වා වෛද්‍යවරයන් දෙපළක් අපි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා මේ දෙපළම මගේ ළඟින්ම ඉන්නේ චිත්‍රමාලිද සිල්වා වෛද්‍යතුමිය
පවුල් සෞඛ්‍ය කාර්යාංශය අධ්‍යක්ෂ මාතෘහා ළමා සෞඛ්‍ය අයබෝන් ඔබතුමිය බොහොම ගෞරවයෙන් පිළිගන්නවා ඒ වගේම ප්‍රජා විශේෂඥ වෛද්‍ය ප්‍රියංගා රණසිංහ වෛද්‍යතුමියත් අපිත් සමග සම්බන්ධයි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අයබෝන් කියලා ඔබවත් පිළිගන්නවා හරි දැන් දෙයිද ඔක්කොම හරි හැම දෙයක්ම හරි ඔක්කොම විසදුනා දැන් අපි ඉන්නේ කිසිම බයක් හැකක් නැතුව දැන් ඉතින් අපිට අපේ පුරුදු ජීවිතේ ගත කරන්න නිදහස තියෙනවා කියලා හිතෙනවා නම් ඒක හරිද කියලා අපි බලමු ඔබතුමියට අවස්ථාව මම හිතන්නේ අපි මේ රටක් විදිහට ලොකු කැපකිරීමක් කළා තමයි මේ අවස්ථාවට භාජනය වෙලා තියෙන්නේ දැන් ඉතින් අපි මම හිතන්නේ රජයක් විදිහට එහෙම නැත්නම් ඔබ පුරවැසියෙක් විදිහට ලොකු කැපකිරීමක් කරා මේ මාස දෙකක තුනක කාලයක් තිස්සේ අපි මේ කොවිඩ් ආසාදනයෙන් රට ආරක්ෂා කරගන්න. ඉතින් මම හිතන්නේ ඒ ආරක්ෂාව ඒ අවදානම තාම ඉවර නෑ. අපි යම් දුරකට අද අපි නිදහස් වෙනවා. අපේ සමාජයේ අපේ රට දැන් අද අපේ සියලුම දිස්ත්‍රික්ක අපේ නිදහසේ ගමන් කිරීමට හැකියාවක් ලබා දීලා තියෙනවා. නමුත් අපිට තියෙන අවදානම තාමත් තියෙනවා. ඉතින් ඉතින් අපි ගොඩාක් අපි ආරක්ෂාකාරී පිළිවෙත් අනුගමනය කරගෙන අපි ඉදිරියට යා යුතුයි. ඉතින් මම හිතන්නේ අපි හැමෝන්ට මේ පිළිබඳව ලොකු වගකීමක් ලොකු මම හිතන්නේ කැපකිරීමක් කරන්න වෙනවා ඉදිරියේදී. කෙනෙක් හිතන්න පුළුවන් මම කලින් කිව්වා හැමදේම හරි. දැන් හරි. ලංකාව අපි කියන ලංකාව ගොඩ. එහෙම හිතන්න පුළුවන්ද වෛද්‍යතුමියනි? ඔව්. මම ඒකට මෙහෙම පිළිතුරක් දෙන්නම්. අපි සතුටු විය යුතුයි. කාලයක් අපි ලොකු පීඩනයකින් හිටියා. අපි සතුටු වෙන්නත් ඕනේ නමුත් ලොකු වගකීමක් ඇතුව ඒ ගැන කතා කරන්න කලින් මම මේ වගේ ආරම්භයක් ලබා දෙන්න. එතකොට අපිට දැනේවි අපේ වගකීම මොකක්ද කියන එක. අපි මාස කීපයක් ආපස්සට යමු. රටක් විදියට සියලුම සෞඛ්‍යංශ ආරක්ෂකංශ රටේ නායකත්වය ඇතුළු මාධ්‍යවේදීන් සියලුම දෙනා හිතා ගන්නවත් බැරි සුවිශේෂ කැපවීමකුත් එක්ක මේ ගමනක් ගියා. ඔබ එක්කට නිරන්තරයෙන් ස්තුතිපූර්වක වෙන බව අපිට පේනවා. ඒ වගේම අපත් ඔබට සුවිශේෂීව ස්තුතිපූර්වක වෙනවා. ඔබ හිතන්න ඔබ පවුලක් විදියට පුද්ගලයෙක් විදියට පසුගිය මාස දෙකක කාලය පුරාවට හෝ ඊට වැඩි කාලයක් මොනතරම් කැපවීමක් කරාද? සමහරලාට වේලක් අර වේලක් කාල වෙන්න පුළුවන්. ඒ කියන්නේ අඩු ආදායම් ලාභී අය පමණක් නෙමෙයි. ව්‍යාපාරිකයන් මේ සියල්ල බොහෝ තමන්ගේ රැකියාවන් කැප කරමින් තමයි මේ කාලය ගත කරේ. එහි ප්‍රතිඵලයක් තමයි මේ කැපවීමේ ප්‍රතිඵලයක් තමයි අද දවසේ ඔබ කිව්වා වගේ දින 66කට 67කට පස්සේ මුළු රටටම අද දිනේ ඇඳිරි නීතිය නැති වුණේ. ඒ ඔබේ කැපවීම නිසා. නමුත් විශේෂඥ වෛද්‍යතුමිය කිව්වා වගේ අද සුවිශේෂී දිනයක්වත් තමයි. ඔබ කිව්වා වගේ අද හැරවුම් ලක්ෂයක්. මොන පැත්තටද හරවන්නේ කියන සුක්කානම තියෙන්නේ ඔබේ අතේ. මේ කල කැපවීම ඉදිරියටත් අපි කරගෙන යා යුතුයි. මේ ලිහිල් වීමත් සමග වගකීම වැඩි. ලිහිල් වීමත් සමග අර ඔබ හිතන ප්‍රශ්නය කාටත් තියෙනවා. දැන් සියල්ල සංසුන්. මග ඇරිච්ච ගමන් බිමන් බොහොමයි. යාළුවෙක්ගේ නෑදෑයෙක්ගේ දරුවෙක් හම්බෙලා තියෙන්න පුළුවන් මේ කාලේ. බලන් යන්න බැරි වුණා හිතවතෙක්. මේ වගේ හිතුවිලි සමුදායක් අපිට එනවා. නමුත් අපි පියවරෙන් පියවර තමයි මේ ලිහිල් කීම වෙන්නේ. අද රටටම ඇඳිරි නීතිය ඉවත් උනේ මූලිකවම ආර්ථික කටයුතු සඳහා, රැකියා සඳහා ඔබට යෑමටයි. අනිත් ඒවත් කෙමෙන් කෙමෙන් අපිට අවස්ථාව ලැබේ. එතකන් මෙතෙක් කල් හිටියා වගේ ඉවසීමෙන් වගකීමෙන් කටයුතු කරමු. ඔබ තමයි මෙතෙන්ට ගෙන අපේ රට මෙතෙනට ගෙන සැබෑම ජනවිරුව. ඔබ හැමදාමත් අපට විරුවෙක්. ඒ කියන්නේ වගකීමෙන් අද අපි අරබන්නේ පරණ ජීවිතය නෙමේ. හිතන්න අපි අද සිට අලුත් ජීවිතයක් පටන් ගන්නවා. අලුත් ජීවන රටාවක් පටන් ගන්නවා කියලා. ඒ අලුත් ජීවිතේ පටන් ගන්න අපිට දින 66ක් පුරා අපි එකතු කරගත්ත අත්දැකීම් සම්භාරයක් තියෙනවා. මේක ප්‍රයෝගික කරගෙන ඒ ජීවිතයට අවතීර්ණ වෙන්න ඔන්න ඔබට මට ලොකු වගකීමක් තියෙන බව තමයි අපි නිතරම මතක් කරන්නේ.
දැන් පහුගිය කාලේ අම්මලා කෙතරට වෙලා ඉන්නවා විශේෂයෙන්ම මේ පොඩි පැටවු ඉන්න අම්මා හරිම කන්සර්න් අපි ගැන හරියට හිතනවා දැන් දරුවට ඊළඟට හරියට එන්නත් ලබා දුන්නේ නැහැ බර කිරා ගත්තේ නැහැ කොහොමද මේවා වෙන්නේ කොහොමද දැන් මොකද්ද කරන්නේ මොකද සමහර වෙලාවට එන්නත් ලබා දිය යුතු යම් කාලයක් තියෙනවා නිශ්චිත කාලයක් ඒ කාලේ අතික්‍රමණය කරන්න බෑ මෙහෙම ප්‍රශ්න ගොඩක් තියෙනවා එතකොට ඔන්න අද මේ විවෘත වීමත් එක්කම නිදහසක් ලැබෙනවා රෝහලකට යන්න පුළුවන් සායනයකට යන්න පුළුවන් මාතෘ සායන බර කිරණ සායන එතකොට අපි කියනවා ළමා සායන තියෙනවා ප්‍රතිශක්තිය ඇති කරන ඔය ඒ දේවල් ගැන උනන්දු වන සායන තියෙනවා මේ සායන සියල්ලම අද පටන් ක්‍රියාත්මක වෙනවද කලිනුත් ක්‍රියාත්මක වුණාද නැත්නම් අදින් ආරම්භන මේ නවතාවයත් එක්ක කොහොමද මේවා වැඩ කටයුතු සිද්ධ වෙන්නේ උපාරමී මම හිතන්නේ අත්‍තරම අපි සායන දිහා බැලුවොත් අපි දන්නවා අපේ අම්මලා හරි උනන්දුයි තමන්ගේ දරුවට දෙන එන්නත ලබා දෙන්න තමන්ගේ දරුවගේ බර කිරන්න බර වැඩි වෙලාද ඉතින් මේ වගේන ගොඩාක් හරි සංවේදී අපේ මව්වරුන් ඉතින් මේ මව්වරුන්ට ඇත්තටම අපි සායන අපි වහලා තිබුණේ නැහැ කොච්චර කොවිඩ් ආසාදිත රෝගීන් අපි අතරින් හමු වුණත් අපි මේ රෝග මව්වරුන් අත්‍යවශ්‍ය මව්වරු සායන වලට ගෙන්න ගත්තා අත්‍යවශ්‍යම දරුවන් අපි සායනෙට ගෙන්න ගන්න එක පමා කරා මොකද ප්‍රතිශක්තිකරණය පමා කරා කියලා මාසයක් එකහමාරක් දෙකක් වුණත් එනකන් අපිට යන්න පුළුවන් හින්දා නමුත් අපි දැන් සති දෙකකට ඉස්සෙල මුළු රටේම ප්‍රතිශක්තිකරණ කටයුතුත් ආරම්භ කරා හැම දරුවටම හැම එන්නතක්ම අපේ සායන තුලින් ලබා දීම ආරම්භ කරා ඉතින් මම හිතන එක ලොකු ජයග්‍රහණයක් විදිහට අපි දකිනවා නමුත් අපි මව්වරුන්ගේ දිහා බැලුවොත් ඇත්තටම මවට ඕනම අවස්ථාවකදී රෝහලකට යන්න පුළුවන් අවස්ථාවක් ගර්භණී මවකට ඒ අවශ්‍ය ඇඳිලි නීති බලපත්‍රයක් විදිහට තමන්ගේ ගර්භණී සටහන් පත අරගෙන ගිහිල්ලා ඕනම රාත්‍රියක ඕනම රෝහලකට මේ මවවරුන්ට යන්න පුළුවන් විදිහට අපි කටයුතු සම්පාදනය කරා ඒ වගේම මව්වරුන්ට අත්‍යවශ්‍ය මව්වරුන්ට තමන්ගේ රුධිර පීඩනය මේ බලා ගන්න චෙක් කර ගන්න පුළුවන් තමන්ගේ රුධිර පරීක්ෂාවන් කරන්න පුළුවන් මේ වගේ දේවල් වලට අපේ සියලුම රෝහල් සැකසී තිබුණා අපේ අපේ සෞඛ්‍යවත් නිලධාරී කාර්යාලවල මාතෘ සායන ඇරිලා තිබුණේ මේවා වැහිලා තිබුණේ නැහැ නමුත් අපිට අර දරුවන්ගේ බර කිරණ එක ප්‍රතිශක්තිකරණය තමයි අපි යම් දුරකට ප්‍රමාද කරේ නමුත් මේ වෙනකොට සියලුම ප්‍රතිශක්තිකරණ සායන දරුවන් වෙනුවෙන් විවෘතව පවතිනවා ඒ වගේම දරුමාවට අවශ්‍ය නම් තමන්ගේ දරුවාගේ බර කිරා ගන්න තමන්ගේ ප්‍රදේශයේ පවුල් සෞඛ්‍යවන් නිලධාරියන් සමග වෙලාවක් ලබාගෙන ඒ අපොයින්ට්මන්ට් සිස්ටම් එකක් ක්‍රියාත්මක වෙනවා මොකද අපිට වෙනදට වගේ අර පොරකකාගින මේ සේවාව ලබා ගන්න බෑ ඉතින් ඒකින් ද අපි ටිකක් වෙනදට වැඩිය ටිකක් අපිත් කැපකිරීමක් කරන්න ඕන අපේ දිනේ අපේ වෙලාව එනකන් අපි පොඩ්ඩක් රැඳිලා සිටින්න ඕන හැමෝටම වෙලාව ලැබෙනවා හැමෝටම වෙලාව ලැබෙනවා අපි කවුරුවක්වත් අම කියන්නේ අතහැරලා දාන්නේ නෑ ඒ වගේම හිතන්නේ අම්මා මම හිතන්නේ මම පොඩි මැසේජ් එකක් කියන්න කැමති අපි සායනයට යනවා නම් දරුවගේ බර කිරන්න සායනයට හරි බර කිරීමේ මාධ්‍යස්ථානට හරි තමන්ගේ මේ නැප්කින් එකක් හරි දරුවා අපි දානවා නම් තරහදී උඩට දානකොට අපි අපේ දරුවගේ ආරක්ෂාවත් අපි සැලස ගන්න අවශ්‍යයි තමන්ගේ දෙයක් දරුවගේ දෙයක් අරගෙන ගිහිල්ලා ඒ දරුවගේ බර කිරනකොට ඒක යොදලා මේ ඒක පවුල් සෞඛ්‍යව නිලධාරියට සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිතුමන්ලට උදව් වෙන්න ඒ වගේම තර අපි දන්නවා අපි සාමාන්‍ය ටිකක් ලොකු ළමයි අපි අර තරහදී එල්ලල බර කිරන්නේ කලිසමක් කන්දලා එතකොට තමන්ගේ ළඟ තියෙනවා නම් ඒ වගේ උපකරණයක් ඒ වගේ ඇඳුමක් ඒකත් අරගෙන ගියා නම් මං හිතන්නේ දරුවව ටිකක් අපිට මේ රෝග වලින් ආරක්ෂා කරන්න ඒ වගේ කටයුතු කරන්න පුළුවන් වෙනවා. හැබැයි මුඛාවරණයක් පළඳින්න බෑ. මුඛාවරණයක් බබාට පළඳින්න බෑ. අපි කියන්නේත් නෑ. නමුත් මව මොකද සෙනඟ ගැවසෙන ස්ථානයක් ඉඳ මව මුඛාවරණයක් පළඳිලා යන්නේ හොඳයි. ඒ වගේම අපි හැමතිස්සෙම කියන එකක් තමයි රෝග ලක්ෂණ තියෙනවා නම් උණ සහ සෙම් ප්‍රතිශාව ඒ වගේ රෝග ලක්ෂණ අපි මේ ශ්වසන ආපාදවල ලක්ෂණයක් තියෙනවා නම් එහෙම මවක් සායනයේදී පැමිණෙන්නේ නැහැ තමන්ගේ පෞලි සමාජිකයන්ට ඒ වගේ රෝග තත්ත්වයක් තියෙනවා නම් ඒ වගේ දරුවන් හරි මේ සායනයට ගෙනීමට පුට්ට ප්‍රමාද කරාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නමුත් අපි මොකද අපි හැමෝම අපි සමාජයෙන් මේකෙන් ආරක්ෂා වෙන්න තව දුරටත් අවශ්‍යයි ඒකින්ද අපි සියලු දෙනාම මේ ක්‍රියාකාරකම් වලට මම හිතන්නේ ගැති වෙන්න ඕන අපි වෙනදා වගේ ගිහිල්ලා පොර කාලා අපේ ඉන්ජෙක්ෂන් එක ගහගෙන ත්‍රිපෝෂ පැකට් එක අරගෙන සායනේ රැඳිලා සිටින්න බෑ
ගියා වැඩ කරගත්තා ඔයාගෙන මගේ බර කීයද අර වෙන්ද වගේ කතා කර කර මේ සමාජයත් එක්ක මේ කර නිකන් සමහර ලාවට අනිත් ළමයාත් එක්ක වාගේ බර වැඩි වෙලාද මගේ බර වාගේ බබාගේ බර අඩු වෙලාද සාමාන්‍යයෙන් ඔහොමනේ වෙන්නේ වෙන්නේ ඔව් ඒ වගේ රැඳී සිටීම් බෑ අපේ වැඩේ කරගත්තා අපි නැවතත් නිවස බලා ගමන් කරන්න අවශ්‍යයි දැන් සෞඛ්‍යංශය නියෝජනය කරන ඔබදපලතුළු සමස්ත සෞඛ්‍ය කාර්ය මණ්ඩලයත් ඒ වගේම මාධ්‍යංශය නියෝජනය කරන මමත් අපි අපේ රැකියාවල නියුතු වුණා නිරත වුණා පහුගිය කාල සීමාව පුරා නමුත් අදින් රැකියා ස්ථාන ආරම්භ කරන රැකියාවට යන බහුතරයක් ඉන්නවා රාජායතන රාජ නවන ආයතන කර්මාන්ත ශාලා වේවා සේවා සපෙන ස්ථාන වේවා ඔන්න රැකියා පටන් ගන්නවා දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා කාලෙකට පස්සේ රැකියාවට යන ලස්සන ඇඳුමක් අඳන් යනවා කියන එක නෙවෙයි එතනින් ආර ලොකු ප්‍රශ්නයක් තියෙනවා කොහොමද මේ වගේ තැනකට ගිහිල්ලා අපි ආරක්ෂා වෙන්නේ අනිත් කෙනාගේ ආරක්ෂාවත් සපයන ගමන් තමනුත් ආරක්ෂා වෙන්නේ මොකද්ද වැඩපිළිවෙල අනිවාර්යයෙන්ම රැකියාවට යන පුද්ගලයාගේ ආයතන ප්‍රධානීන්ගේ රැකියා ස්ථානයේ සුවිශේෂී වගකීමක් තිබෙනවා තව දුරටත් අපි ආරක්ෂාකාරීව ගත කරන්නේ කොහොමද කියන එක මං කියවනේ අපි යන්නේ අලුත් ජීවන රටාවක් කියන රැකියාවල තුලත් මේ අලුත් ජීවන රටාව තියෙනවා අපි කොහේ ගියත් රැකියාව පමණක් නෙමෙයි කොහේ ගියත් කල යුතු ප්‍රධාන කාරණා කීපයක් මේ ජීවන රටාවේ තියෙනවා ඒක මම පහසු ඔබ දන්නවා නමුත් නැවත කියන්නම් අර ඔබ කිව්ව වගේ මේක මන්තරේ වගේ මතක තියා ගැනීම සහ ක්‍රියාත්මක කිරීම ඒ වගේම අපි දැන් බලාගෙන ඉන්න බොහොමයක් කාන්තාවන් අද ආයෙත් අපිත් එක්ක එකතු වෙන්නේ බොහෝ දෙනා අද රැකියාව සඳහා ගිහිල්ලා නිසාවෙන් ඒ වගේම වැඩිහිටියන් ඔබටත් සුවිශේෂී වගකීමක් තියෙනවා ඔබේ නිවසේ ඉඳලා රැකියාවට යන අයට මේවා මතක් කරන්න පළවෙනි කාරණේ ඔබ කොහේ සිටියත් රැකියා ස්ථානයේ මීටරේ පරතරය පවත්වාගෙන යා යුතුමයි එක් පුද්ගලයෙක්ගෙන් තවත් කෙනෙකුට බිඳිති මගින් බෝවන මේ රෝග බයවීම වැළැක්වීම සඳහා මේ පරතරය අත්‍යවශ්‍යයි ඒක අමතක කරන්නම බෑ තව කාලයක් යනකම් ඊළඟට නිරන්තරයෙන් දෑත් සේදීම රැකියා ස්ථානයට ඇතුල් වීමට ප්‍රථම දැන් අපි දන්නවා ක්‍රමක්‍රමයෙන් අපි රැකියා ස්ථාන ආරම්භ වුණා. ඒ නිසා මේ යටිතල පහසුකම් බොහෝ ස්ථානවල දැන් හදලා තියෙන්නේ. ඇතුල් වෙන්න කලින් දෑත් සෝදගන්න ටැප් එකක් තියෙන්න ඕනේ, සබන් කෑල්ලක් තියෙන්න ඕනේ. ඒ අතරේ ඔබත් පුරුද්දක් විදියට අනිවාර්යෙන් මේ රැකියා ස්ථානවල තිබිය යුතුයි මේ වෙනකොට. ඇතුල් වෙනකොට අත සෝදගෙන තමයි ඇතුල් වෙන්න ඕනේ. ඒ ඔබේ පුද්ගල වැගකීම. ඒ අතරේ රැකියා ස්ථානයේදී අපිට වෙනදා වගේ අර ක්ලිනික් එකේ වගේ තමයි අපිට කතා වෙවි නේ එක්රොක් වෙලා දැන් බොහෝ දේවල් ඇති අපිට කතා කරන්න කාලෙකට පස්සේනේ හමු වෙන්නේ සහ නියෝජ්‍ය පොලිස්පතිතුමා අජිත් රෝහණ මහතා වෙනමම කියලා තිබුණා ওই රැකියා ස්ථානයට ගියාම මිතුරු මිත්‍රයන් මුණ ගැහුණාම සිප වැළඳගෙන අපි හග් කරන්නේ අන්නේ ඒකට නම් යන්න බා දුරින් ඉඳන් කතා කරන්න අනිවාර්යෙන්ම ඒක අපි මං හිතන්නේ මුල ඉඳලම මතක් කරා අපි අපි බොහොම මං කියන්නේ ආයුෂ බොහෝ වේවා කියලා අර වචනේ පරිසමාර්ථයෙන්ම දුරස්ත භාවයේ තියාගෙන තමයි අපි ආයුබෝවන් කියන්නේ. ඉතින් නැවතත් ඔබ රැකියා ස්ථානයට ගියාම සිප වැළඳගෙන නෙමෙයි අපි ආචාර කළ යුත්තේ ඒක මතක තියාගන්න යුතුමයි. අපි නැවත ආයුබෝවන් කියලායි ආචාර කරන්නේ. ඒ වගේම තන තන ඇල්ලීම. අපි කොයි වෙලාවකවත් නොකළ යුතුයි. ඒ වගේම ආයතන තුල දැනටමත් ක්‍රමවේද සකස් වෙලා තියෙනවා අපි දන්නව නිතර ඇල්ලෙන පෘෂ්ඨ අපි පිරිසිදු කරන්න ඕනේ විෂ බීජ නාශක දියර භාවිතා කරමින් අපි මේස මතු පිට අපි කම්පියුටර් පාවිච්චි කරනවා නම් ඒකේ ඒවා මතු පිට ඒ වගේම දුරකතන පොදුවේ භාවිතා වෙන දුරකතන ඒ වගේම දොර අගුල් අපි මේ නිතර ඇල්ලෙන පෘෂ්ඨ අනිවාර්යයෙන්ම නිරන්තරයෙන් මේ රැකියා ස්ථානවල පිරිසිදු කිරීමක් සිදු කර ගන්න ඕනේ. ඒ වගේම ඔබ අර මේකත් අපේ ජීවන රටාවේ අනිවාර්ය අංගයක් වෙන්න ඕනේ. මේ විශේෂඥ වෛද්‍යතුමියත් පැවසුවා ඒක හැම තැනටම එකයි. ඔබට රෝගයක් තියෙනවා නම් ඔබ නිවසේ රැඳී සිටින්න ඕනේ. එතකොට නිවසේ ඉන්න ඔබටත් ලොකු වගකීමක් තියෙනවා. ගෙදරින් එළියට යන කෙනා නිරෝගීද කියලා ඔබ දැනගෙන තමයි යන්න ඕනේ විශේෂයෙන්ම ඔබට ශ්වසන රෝගයක් ඇස්ස හෙම්බිරිසාව පොඩි අපහසුතාවයක් තිබුණත් උණ තත්ත්වයක් තිබුණත් රැකියා ස්ථානයට හෝ වෙන කිසිම දෙයකට ගෙදරින් පිටතට යන්න එපා
ඊළඟට රැකියාවට ගියත් දැන් අපි තාමත් සම්පූර්ණ ධාරිතාව ගෙන්න ගන්නේ නැහැ රැකියා ස්ථානයට ආයතන ප්‍රධානීන්ට පූර්ණ බලතල ලබා දීලා තිනවා ආයතනයේ ඉඩ පහසුකම් අනුව එකිනෙකා අතර පරතරය පවත්වා ගන්න පුළුවන් වෙන විදියට රැකියා ස්ථානයට ඔබ ගෙන්වා ගන්න කියලා. ඒ කියන්නේ වැඩමුර යොදනවා. වැඩමුර එකට වැඩ කරන්නේ. ඔව්. ඒ අදාළ දිනයට වැඩමුර යන අනුව ඒ ස්ථානයේ තියෙන ඉඩ පහසුකමට දරාගත හැකි වෙන විදියට. පුළුවන් තරම් වාතාශ්‍රය ලැබෙන විදියට දොර ජනේල් ඇරලා තියලා ඒ අතරේ ප්‍රධානම දේ තමයි අර මේ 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 ජීවන රටාවේ ඔබ කොහේ හිටියත් රැකියා ස්ථානය ඇතුළුව අත් දෙක ප්‍රවේශම් කරගන්නේ. අද්දික අපේ අතින් තමයි විස බීජ ඇවිල්ලා නාහේ කට ඇස් කියන ප්‍රදේශවලට යන්නේ. එතකොට අත සේදීම වගේම ඔබ පිට රැකියා ස්ථානයේදී ගෙදරින් පිට ඉඳෙද්දී නිරන්තරයෙන් මතක තියාගන්න ඕනේ නාහේ කට ඇස් අල්ලන්නේ නැතුව ඉන්න එක. ගෙදරිනුත් ඔබට මතක් කළේවයි මතක් කරන්න ඔබේ නිවැසියන්ට රැකියාවට ගියාම මෙහෙම ඉන්න කියලා මොකද ඔබ නැවත පැමිණෙනකොට ගෙදර රෝගයක් නැතුව එන්න ඔබ වග බලාගත යුතුයි. ඒ නිසා අනිවාර්යයෙන්ම නැවත නැවතත් කියනවා මූණ අල්ලන්න එපා මේ පොදු ස්ථානවල රැකියා ස්ථානේ ඉඳීමේදී. නැත්නම් රැකියාව කරේ මේදිත් ඉස්සර වගේ නෙමෙයි. අර අපි දන්නවා IT පරිගණක ශාස්ත්‍රයේ මේ වගේ රැකියා කරන අයට නිවසේ ඉඳන් රැකියාව දැනටත් කරන්න පුළුවන් ස්ථානවල ඒ ක්‍රමයේ අපි භාවිතා කළ යුතුයි. මේ අපි අලුත් ඉගෙනුම ඉස්සර ඒ කියන්නේ රැකියාවට යන්න ඕනේ රැකියාවට ගියාම කියන එක අපේ දැන් මානෙ වෙනස් වෙලා උදේ 8ට ගිහිල්ලා 4 වෙනකන් පුටු උඩේ ඉඳගෙන එම නෙමෙයි. ඉලක්කය රැකියාවේ මේ කොටස අපි සම්පූර්ණ කිරීම. බොහෝ රටවල් මේ තත්වයට බොහෝ රටවල් ඇත්තටම අර වාහන තදබදයටත් මේක විසඳුමක්. බොහෝ රටවල් වාහන ට්‍රැෆික් එකට විසඳුමක් විදියට මේ ෆ්ලෙක්සිබිලිටි එක ලබා දෙනවා. දැන් වෛද්‍යතුමනි අපි හිතුවේ නැහනේ මේ ළමයි ඔන්ලයින් ඉගෙන ගනී කියලා අන්තර්ජාලය ඔස්සේ ඉගෙනුම් කටයුතු කරයි කියලා. නමුත් අපි කියන්නේ 100%ක්ම හැම දරුවෙක්ටම මේ පහසුකම ලැබෙනවා කියලා. ඒකෙත් යම් මතවාදයක් තියෙනවා කතා කළ යුතු කොටසක් තියෙනවා. නමුත් ඒක අපි පොඩ්ඩක් පැත්තකට තිබ්බොත් අපිට ඒකට අනුගත වෙන්න සිද්ධ වෙන නිසා එහෙමත් ඉගෙනුමකට දැන් ළමයි පවා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපි නොදනුවත්වම තවත් තලයකට අපි ඔසවා තබලා තියෙන්නේ COVID-19. අනිවාර්යයෙන්ම මම හිතන එකත් ඇත්තරම තින් අර අලුත් අත්දැකීමක් ළමයින්ටත් අලුත් අත්දැකීමක් ගුරුවරුන්ට අලුත් අත්දැකීමක් මම හිතන්නේ දෙමව්පියන්ටත් ඒ සම්බන්ධයෙන් අවශ්‍ය ඉඩ පහසුකම් දරුවන්ට සලසා දීලා මම සාර්ථකව සැහෙන දුරකට ක්‍රියාත්මක වෙනවා. දැන් නවජේක් පිළිබඳ තියෙන සුන්දර සිහිනයක් දරාගත් කාන්තාවක මවක් වෙන්න ඕනේ කියලා හිතන ඒ වෙනුවෙන් දහසකුත් පලාපොරොත්තු පැතුම් සහිත කාන්තාවක න ගර්භණී තත්ත්වයට පත් වෙනවා. ඉතින් ලෝකයේ තියෙන ලොකුම ජයග්‍රහණය තමයි එය ලැබුවේ. හැබැයි මේ කොරෝනා වෛරසයේ පැතිරීම ගෝලීය වසංගත තත්ත්වය හමුවේ යම් චකිතයක් තියෙනවා බියක් තියෙනවා. ඒ බිය හැබෑවක් බවට හරවමින් සමහර ගර්භණී කාන්තාවන් COVID-19 ආසාදිතයන් බවට පත් වුණා රට ඇතුළෙත්. ඒ වගේම අපිට දැනගන්න ලැබුණා මේ ඉන්දියාවට ගිහිල්ලා මේ සත්කම් කරගෙන එහෙම නැත්නම් මේ තමන්ට පිළිසිඳ ගැනීමක් සිද්ධ කරගෙන ලංකාවට පැමිණිලා එහෙම කාන්තාවන් පිරිසකුත් ඉන්නවා. දැන් මේ අම්මා වගේම මේ ගැබ තුල ඉන්න දරුවත් රැකෙන්න ඕනේ. විශේෂයෙන්ම ආසාදිත කාන්තාවකගේ කොහොමද දරුවා රැක දෙන්නේ? ලොකු වගකීමක් තියෙනවා. මේ වගකීමට උර දෙන්නේ කොහොමද? මට නැතරම අපිටත් ලොකු අභියෝගයක් වුණා මේක. මොකද ගර්භණී මවක් ආසාදනයට පත් වුණොත් කොවිඩ් ආසාදනය කියන්නේ අලුත්ම රෝගයක්. ඉතින් මේ මවට කොහොමද අපි රැකවරණය දෙන්න ඕන? මොකද මේක විශේෂයෙන්ම වැදගත් රෝගයක්. මොකද මේකේ සම්ප්‍රේෂණය වීම අනිත් පුද්ගලිකුට ගොඩක්ම වැඩි. ඉතින් අපි ගොඩාක් ආරක්ෂිත ක්‍රියාපිළිවෙළවල අනුගමනය කරන්න ඕන. ඉතින් අපිට ඕන රෝහල් හඳුනගන්න. අපි ඉස්සෙල්ලාම කරේ සැක සහිත රෝගියෙක් ඉන්නවා නම් ඒ රෝගියාට ප්‍රතිකාර ලබා ගන්න ගර්භණී මවවරු ගැන මම මේ කතා කරන්නේ. අපි රෝහල් පද්ධතිය සකස් කරන්න ඕන. ඉතින් අපි ඒ අනුව රෝහල් පද්ධතිය සකස් කරලා ලංකාවේ හඳුනාගත්ත මේ කොවිඩ් ආසාදිත සැක සහිත රෝගීන්ට ප්‍රතිකාර කරන රෝහල් 20ක් පමණ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් හඳුනාගත්තා. ඒතර මේ රෝහල් වල අපි සකස් කරා ගර්භණී මවකට හදිසි අවස්ථාවකට මුණ දෙන්න ඕන වුණොත් අර ප්‍රසූතිය පවා මේ රෝහලේ සිද්ධ වෙන්න පුළුවන් ස්ථානයක් හඳුනාගත්තා. ඒ වගේම අපි කොළඹ දිස්ත්‍රික්කය තුල අපි නෙවිල් ෆර්නෑන්ඩෝ රෝහල මම හිතන්නේ ඇත්තටම ඒක පෞද්ගලික අංශයටත් අයිති වෙලා තිබිච්ච රෝහලක්. අපි ඒක සංස්කරණය කරලා ගත්ත මේ කොවිඩ් ආසාදිත සැක සහිත
මව්වරුන් සඳහා ප්‍රතිකාර කරන මට ඉතාමත්ම සාර්ථක සේවාවක් මේ රෝහල තුලින් අපිට ලබා දුන්නා. ඒ වගේම මවකට රෝගේ තියෙනවා විද්‍ය තියෙන බවට නිර්ණය කරොත් එතන මේ මව අනිත් මව්වරුන් වගේ අපිට සේවාව ලබා දෙන්න බෑ. අධි ආරක්ෂිත ක්‍රියාමාර්ගයක් මේ මව වෙනුවෙන් ගන්න ඕන. ඉතින් ඒ වෙනුවෙන් අපිට නැගෙනහිර කොළඹ මූලික රෝහල අපි විශේෂ කටයුතු ටිකක් සකස් කරලා මේකේ නවජන්ම සේවාවට මාතෘ සේවාවට අවශ්‍ය පරිදි මේ රෝහලේ රෝහල ප්‍රතිසංස්කරණය කරා. ඉතින් මම හිතන්නේ මේකට ගොඩාක් ආරක්ෂක අමාත්‍යාංශයෙන් අවශ්‍ය සහයෝගය ලැබුණා. ඒ වගේම රෝහල් සෞඛ්‍ය අමාත්‍යාංශ රෝහල් අධ්‍යක්ෂකවරුන් ලොකු කැපකිරීමක් කළා. මේ නැගෙනහිර මූලික නැගෙනහිර කොළඹ මූලික රෝහල අපිට පුළුවන් වුණා මේ මේ අවශ්‍ය රැකවන්නේ ලබා දෙන්න. එතකොට මේ මව්වරුන්ට අවශ්‍ය සේවාව සපයන්නේ කොහොමද කියන එකට අපිට අවශ්‍ය වන නිර්ණායක සකස් කරන්න, ඒ අවශ්‍ය මාර්ග උපදේශ සකස් කළා. අපේ ශ්‍රී ලංකා ප්‍රජා ශ්‍රී ලංකා ආයුර්වේද විශේෂඥ වෛද්‍යවරු සංගමයත් එක්ක එකතු වෙලා, ඒ වගේම නවජන්ම වෛද්‍ය විශේෂඥවරුන් එක්ක එකතු වෙලා නවජන්ම දරුවා කොහොමද බලාගන්නේ. ඉතින් මේ ගොඩාක් මාර්ග උපදේශ සකස් කළා අපි අවශ්‍ය මේ දැනුම ලබා දුන්නා අවශ්‍ය සේවා කාර්ය මණ්ඩලයට. ඒ වගේම මම හිතන්නේ ඔබ කිව්වා අර මේ ගර්භණී භාවයට පත් වෙලා කාන්තාවන් ටිකක් ඉන්දියාවෙන් පැමිණියා කියලා. ඉතින් මම හිතන්නේ ඒකත් හරි වැදගත් දෙයක්. මොකද කාන්තාවන් මොකද දරුවෙක් ලැබීම කියන එක තරම් උතුම් දෙයක් මම හිතන්නේ කාන්තාවක විවාහ කාන්තාවකට නැතුව ඇති. ඉතින් ඒකින්ද ඒ සඳහා බලාපොරොත්තු දල්වාගෙන හිටපු මේ කාන්තාවන් මම හිතන්නේ 20 දෙනෙක් පමණ ඉන්දියාවේදී ගර්භණී භාවයට පත් වෙලා උන් ආවා. මේ ඇත්තටම මතන ජනාධිපතිතුමාගෙත් මැදිහත් වීම ඇතුව ශ්‍රී ලංකාවට ගෙන්න ගත්තා. ඉතින් ඒතර මේ පුද්ගලයන් ඇත්තටම මේ මවුරුන් හිටියේ ගොඩාක් මානසික ආතතියෙන්. ඉතින් මට මොකද වෙන්නේ, මගේ ගර්භණී භාවය මෙතෙන්දී මේ නැවතත් ගබ්සා තත්ත්වයකට පත් වෙයිද කියලා වගේ ලොකු බයකින් හිටියේ මේ මවුරු ගොඩක් මවුරු. මං හිතන ඇත්තටම මං ටිකක් වයසට ගිය කාන්තාවන් මෙතන හිටියා. එතකොට අපි ඒ සම්බන්ධයෙන් මම හිතන ලොකු මැදිහත්වීමක් කළා. අපේ විශේෂඥ ප්‍රසවහන ආයුර්වේද විශේෂඥ වෛද්‍යවරයා යවලා මේ මේ ඇත්තටම ක්වොරන්ටයින් සෙන්ටර්ස් වල ඉන්න කට්ටියට ගර්භණී මවුරුන් ඉන්න හැම රෝහල හැම ක්වොරන්ටයින් සෙන්ටර් එකකටම විශේෂඥ වෛද්‍යවරුන්ගේ සේවාව ලබා දෙන්න. මම හිතන්නේ මේ රාජකීය ආයතනයේ නම් අපි ඇත්තටම ස්කෑන් යන්ත්‍ර අරගෙන ගිහිල්ලා ඒ පරීක්ෂා කරලා ලොකු සේවාවක් මේ ආරක්ෂක අංශත් එක්ක එකතු වෙලා මේ මේ මවුරුන් වෙනුවෙන් කරා. ඉතින් මට මේ මවුරුන් ගොඩක් අය දැන් නිදහස් වෙලා තමන්ගේ ගම් ප්‍රදේශ බලා ගිහින් තියෙනවා. නමුත් ඒ වගේම අපි සැලසුම් කරා මේගොල්ලන්ගේ ඉදිරි දරුපසූතිය පවා සැලසුම් කළා. කොයි විදිහෙද මේ මව තමන්ගේ ගර්භණී භාවය ආරක්ෂා කරන්න ඉදිරියට කටයුතු කරන්න කියන එක අවශ්‍ය නිලධාරීන් එක්ක සාකච්ඡා කළා, සැලසුම් සකස් කළා, ඒ සේවාව ලබා දීමට කටයුතු කරලා තියෙනවා. මේ වගේ අවස්ථාවක කරන යම් සේවාවන් කෙනෙක්ගේ ජීවිතයේම බවට හැරෙන අවස්ථා තියෙනවා. ඒ නිසා ඒ වෙනුවෙන් උදාරතර සේවයක් කරන මේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම බොහොම ගෞරවයෙන් සිහිපත් කරන්නටත් මේ අවස්ථාවක් කරගන්නවා. කෙටි විරාමයක් ගන්නවා. විරාමයෙන් අනතුරු නැවත මුණ ගැහමු. තාම හරවත් රසවත් කතාවකයි අපි ඉන්නේ. සුරක්ෂිත නව ජීවන රටාවකට හුරු වෙමු. ඔබ දැක්කනේ ජාතික රූපවාහිනියෙන් කොහොමද මේ ගැන දැනුම්වත් කළේ කියලා. අපේ ප්‍රියංගා රණසිංහ වෛද්‍යතුමියත් සම්බන්ධ වෙලානේ මේ කණ්ඩායම එකතු වෙලා තමයි මේ දැනුම්වත් කිරීම කළේ. ඉතින් මේ තියෙන පොඩි පොඩි දේවල්, මේ රූපරාමෝස්සේ කියවෙන පොඩි පොඩි දේවල් ලොකු කතන්දරයකට මුල. ඒ නිසා මේ දේවල් එක්කසු කරගෙන දින 66කට පස්සේ විශේෂයෙන්ම කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල ඇඳුර නීතිය ලිහිල්වීම අපි බොහොම පරිස්සමෙන් පරිහරණය කරමු. කොහොමත් නිදහස පුළුවන් තරම් පරිස්සමෙන් පාවිච්චි කරන එක තමයි වඩා වැදගත් වෙන්නේ. දැන් තවම තවසර දීලා නැහැ සම්බාහන ආයතන සහ කාය වර්ධන මධ්‍යස්ථාන ආරම්භ කරන්න. නමුත් යම් යම් කොන්දේසි යටතේ යම් යම් සීමා යටතේ අවන්හල් වල වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. විශේෂයෙන්ම දැන් රැකියා ස්ථාන ආරම්භ වෙනවා කියන්නේ ආපන ශාලා කැන්ටින් තියනවනේ මේ වැතුලේ. ඒවැ වැඩ කටයුතුත් ඔන්න පටන් ගන්නවා. අපි කියන්නේ ඔබේ ආහාරය ඖෂධයක් කරගන්න, ඔබේ ඖෂධය ආහාරයක් කරගන්න කියලා. ඒතර කොහොමද මෙහෙම වෙන්නේ? ආහාරයම අපේ ජීවිතේ නොමගට යවන, එහෙම නැත්නම් අපේ ජීවිතේ අයහපත් උදා කරන දෙයක් බවට හැරෙන්න පුළුවන්. ඒ නිසා ආපන ශාලාවකට යනවනම්, ඒ වගේම අවන්හලකට යනවනම්, අපි කෑම ගෙන්න ගන්නවනම් මේ සියලු තැන්හිදී කොහොමද අපි කටයුතු කරන්න ඕනේ? ඔව්, අනිවාර්යයෙන්ම අපි මෙහෙම කියමු. ආහාරයම ඖෂධයක් ඔබ කිව්වා.
आहारे वडात प्रियजनक औषधयक ओब निवसेम मितेक्कल करा वगे आहार उयागेन रक्यास्थानेट यान्न पुलुवन्नम एक तमाई हुदम दे ए अतरे नमुत मेक तवत्ते क्रकियावक मे रक्या पावतिन्न ओने ए संदहा अपि सौख्य अमात्यांशन विविध निर्णायक लबा दील तेन ए निर्णायक अणु क्रमक्रमेण मेव विवृत वेमिन पावतिनवा एहिदी अपि इस्सेल्लम बलमु आपनशाला रकिया स्थान वाल ओब दैक सौख्य प्रवर्धन कार्यांशयत जातिक रूपवाहिनियत एक गेन आपु ए पनिविदे हुंद ओबट हुंदेन तेरुम गिया मम हितने मे स्थान वलदी उनात पलवेनि कारणय एक्रोक वेला अपि कैम कन्न बे ओब रकिया स्थानयट विशेषयेन रकिया स्थान वाल आपनशाला वाल अपि दैनट अद दिने विवृतव तियेनवा मे मीटरे परतरे पवत्वा गन्न ओने नमुत प्रायोगिक वेन्नत ओन कोहोमद मे हिसा विशाल संख्यावक मे पोडी सामान्य कैंटीन एकक आपन चालावक मीटरे परतरे पवत्वागेन आहार गन्न कियला ए संदहा रेकिया स्थाने अपि दनोम दीला तियेना ओबट सूदानमक एति नत्नम अदम सूदानम करगन्न ए अंश वलट वेन वेनम කාලවේලාවන් වෙන් කරගන්න ආහාර ලබා ගැනීමට ආපනශාලාව භාවිත කරන්න. ඒ වගේම ඔබේ රැකියා ස්ථානයේ නම් ඔබටම කියපු කෝප්පය පිඟාන හැම වෙලාවෙම භාවිත කරන්න පොදුවේ මේවා පරිහරණය කරන්නේ නැතුව. ඒ වගේම ආපනශාලා හිමිකරුවනොත් තාමත් කල්පනාකාරී විය යුතුයි ආහාර පිළියෙල කිරීමේදී නිරන්තරයෙන් හොඳින් දෑත් සේදීම ඔබ කල යුතුයමයි ඔබ විශාල වගකීමක් තිබෙනවා ඔබේ සේවය ලබා ගන්න එන පාරිභෝගිකයන් වෙනුවෙන් ඒ වගේම අසනීපයක් තියෙනවා නම් ඔබට අනිවාර්යෙන්ම ආපනශාලා හිමියන් සහ විශේෂයෙන්ම අනිවාර්යෙන්ම ඔබ රැකියාවට නොයා යුතුයි මේක හොඳින්ම මතක තියාගත යුතුයි. ඉතින් අර අනිකුත් කාරණා ඒ විදිහටම තමයි අපි කියන්නේ. ඒ අතරේ දැනට ටේක් අවේ ඔබ ආහාර ලබා ගන්න පුළුවන් මේ හැම තැනකදීම තෑත් සේදා ගැනීම ඔබගේ භාජන ඒත් හොඳින් සෝදා ගැනීම මේ ක්‍රියාවලිය සිදු කර යුතුයි. ඒක ඔස්සේ තමයි අපි පුළුවන්. ඒ ඔස්සේ තමයි අතරම මේක අපේ අලුත් ජීවන රටාව මේක දැන් අපි හිතමු දැන් දැනට දැන් කාටත් තියෙන ප්‍රශ්නයක් තමයි ඇයි මේ දැන් මේ සති 3ක් තිස්සේ සමාජයෙන් කිසිදු රෝගියෙක් වාර්තා වුණේ නැහැ ඇයි මේ මෙච්චර සීමාවල් නේ රත් පිට රටින් එන අය සහ මේ නිරෝධායන මධ්‍යස්ථාන එහෙම නැත්නම් අර කඳවුර මේ මේ අය විතරයි වාර්තා වෙන්නේ ඇයි මේ නමුත් ඔබ මතක තියාගන්න මේක ගෝලීය වසංගතය මේ తత్వයේ ලෝකෙන් තුරන්වන තාක්කල් අපි මේ ජීවන රටාව ගෙන යා යුතුයි. අනිත් පැත්තෙන් ඔබ හිතන්න මේ తత్వය ඉදිරියේ අපි හිතමු ලබන අවුරුද්ද ඉදිරියේදී වැක්සින් එක ප්‍රතිශක්තිකරණයෙන් නැතක් මේ සොයාගෙන අවසන් වුණා කියලා. ඒ නමුත් මේ කියන හොඳ පුරුදු අපි සදාකල් පවත්වා ගත්තා. අපිට දැන් පේනම බොහෝ රෝග අඩු වෙලා තියෙනවා අපිට මුළු ජීවන කාලය පුරාවට මේකේන හොඳ පුරුදු පවත්වා ගත හැකි යහපත් සෞඛ්‍ය පිළිවෙත් උන් අපිට මේ දැනෙන්න පටන් ගත්ත හැඟෙන්න පටන් ගත්ත මේ වල තියෙන වටිනාකම ඉතින් ඒ වටිනාකම අපි ඉදිරියට ගෙනියමු දැන් ඔන්න තව අම්මලාට තියෙන ප්‍රශ්නයක් එනවා ඉස්කෝලේ පටන් ගන්නේ කවද්ද පාසල් පටන් ගන්නේ කවද්ද අපි ඒ කවද්ද කියන එකට පිළිතුරු පැත්තකින් තියමු ඒක තවමත් නිශ්චිතවම තීරණය වෙලා නැත නිසා නමුත් පාසල් පටන් ගත්තයින් පස්සේ මොකද්ද දෙමාපිය වගකීම දෙමාපියන් විසින් දරුවන්ට පවරා දිය යුතු වගකීම සහ පාසල් පාලන අධිකාරිය වගකීම අනද්දන සේවක කාර්ය මණ්ඩලයේ වගකීම මේ වගකීම ටිකක් කතා කරමු මම හිතන්නේ ඇත්තටම මේ ලොකු අභියෝගයකට අපි මුහුණ දෙයි පාසල් ආරම්භ වීමත් සමගම තම අපි තීරණය කළා නෑ කවදාද පාසල් ආරම්භ වෙන්නේ කියන එක. මොකද ඇත්තටම අපේ නිර්දේශය තමයි පාසල් ආරම්භ කරනකොට අපිට පටන් ගන්න බෑ පුංචි පන්තිවලින්. අපි පටන් ගන්න ඕන ලොකු ළමයින්ගෙන්. ඒ කියන්නේ අපි සාමාන්‍ය සිසුන්ගෙන් අපි නිර්දේශ කළා තියෙන 10 වසරේ හෝ ඊට ඉහළ පන්ති තමයි ඉස්සෙල්ලාම ආරම්භ කළ යුත්තේ. ඒ වගේම අවදානම අඩුම ප්‍රදේශවලින් ආරම්භ කරන්න ඕන. අපි ගත්තොත් සමහරවල් අපි දන්නවනේ කලාප විදියටනේ අපි අධ්‍යාපන ආයතන තියෙන්නේ. ඒතර කලාපවලත් කලාපයේ ඇතුළෙත් තියෙනවා
නාගරික පාසල් තියෙනවා ඒ වගේම ගම්බද පාසල් තියෙනවා. ඉතින් ගම්බද පාසල් වලට එනකොට අපිට තියෙන මේ රෝගයේ පැතිරීම සහ රෝගයේ බෝවීමේ අවදානම ගොඩාක් අඩුයි ගම්බද පාසල් වල. ඒකෙන්ද අපි ආරම්භ කරන්නේ මේ අවදානම අඩුම පාසල් වලින්. මේ විදිහට තමයි අපි නිර්දේශ කරලා තියෙන්නේ. ඉතින් එතකොට මේ අධ්‍යාපන බලධාරීන් විසින් සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් එක්ක එකතු වෙලා තමන්ගේ කලාපය තුල තමන්ගේ පළාත තුල මොන පාසල් දිස්සෙල්ලාම ආරම්භ කරන්න කියන මොන පන්ති ද ආරම්භ කරන්න කියන තීරණය ගත යුතු තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක මේ සතියේ ලැබෙන සතිය වෙනකොට ඒක තීරණය වලට එරමිලා අපිට පාසල් ආරම්භ කිරීමේ නිවැරදි සැලැස්ම සකස් කරන්න වෙනවා. ඉතින් මෙතෙන්දි මම හිතන්නේ අපි පාසලත් ඇත්තටම දරුවන්ගේ සුරක්ෂිතභාවය ආරක්ෂා කරන්න පාසල ගොඩාක් පරිසූදානම් කටයුතු කරන්න ඕන. අපි දන්නවා අපේ පාසල් පද්ධතියේ තියෙන පාසල් තියෙනවා දරුවන්ට ජල පහසුකම් නැති. ඇසිකිලි පහසුකම් ඉතාමත්ම හොඳින් නොපවතින. ඉතින් මේවා ඔක්කොම සම්පූර්ණ වෙන්න ඕන දරුවෙක් ආරක්ෂිතව පාසලට යන්න නම්. ඉතින් ඒකින්ද දරුවන්ට අත සේදීමේ පහසුකම්, ජල පහසුකම්, ජලය නැත්නම් ජල බවුසර වලින් හරි ගන්නලා ජලය ලබා දීම, ඒ වගේ ගොඩාක් කටයුතු පාසල තුලින් අධ්‍යාපන පද්ධතිය තුලින් කරන්න වෙනවා. ඒ වගේම දෙමව්පියන්ටත් ලොකු වගකීමක් තියෙනවා. තමන්ගේ දරුවාට තමන්ගේ දරුවා පාසලට යනකොට පාසල ආරක්ෂිතද කියලා සොයා බලන්න. අපි දන්නවා මේ කොවිඩ් ආසාදනය විතරක් නෙමෙයි දෙංගුත් ඉදිරියේදී අපේ රට ආක්‍රමණය කරන අපේ ළමයින් ආක්‍රමණය කරන. ඉතින් ඒකින්ද ඩෙංගු වලටත් මේ අපේ පාසල් පද්ධතිය ආරක්ෂාකාරී බවටම අපේ දෙමව්පියන් ගුරු බවතුන් පාසල් කාර්ය මණ්ඩලයේ වග බලා ගන්න ඕන. එතකොට දරුවන්ට මොනවද අපි දෙමව්පියන් විදියට කරන්න පුළුවන් පාසලට යවන්න ඉස්සෙල්ලා? මම හිතන්නේ ගොඩාක් වැදගත් දෙයක් තමයි අපි දැන් කලින් ප්‍රියංගා වෛද්‍යතුමිය කිව්වා අපි මේ ආහාර පාන සම්බන්ධයෙන්. ඉතින් අපි දැනට නිර්දේශ කියන්නේ අපි වැඩි ආපනශාලා අපි දැම්ම පාසලේ පටන් ගන්න බෑ. මොකද දරුවන් එක්රැස් වෙනවා ආපනශාලාවක් තියෙනකොට. ඉතින් එතකොට අපි පුළුවන් තරමක් දෙමව්පියන් නිවසින් දරුවාගේ දිවා ආහාරය හෝ දරුවා අතරමැද ගන්න ආහාර ටික සකස් කරලා දරුවට වෙනම කෑම පෙට්ටිය සහ දරුවට අවශ්‍ය ජලය පාසලට යමන එක වැදගත්. මොකද අපි දන්නවා ටැප් එකක් තියෙනකොට දරුවන් කොහොමද ටැප් එකෙන් වතුර බොන්නේ? මෙහෙම අත දික් කළා මෙහෙම තමයි වතුර බොන්නේ. ඉතින් එමත් අර පෘෂ්ඨ එක ගැටෙනවා. ඉතින් ඒකින්ද අපි පුළුවන් තරමක් මේව අවම කරන්න දරුවාගේ වතුර බෝතලේ දරුවාගේ කෑම එක දරුවා නිවසින් මේ මව්පියන්ට ලොකු වගකීමක් තියෙනවා සකස් කරලා දරුවට අවශ්‍ය දේ යවන එක. ඊළඟට දරුවා පරිහරණය කරන දේවල් පැන්සල පොත උනත් මකන කෑල්ල අනිත් අයත් එක්ක මේ බෙදා හදා ගැනීම පුළුවන් තරම් අඩු කරන්න ඕන. අපි දන්නේ කාටද අවධානම් තියන්නේ කියන එක. තමන්ගේ දේවල් තමන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා වෙන විදිහට තමන් පමණක් භාවිතා කරන්න පුළුවන් නම් හොඳයි. ඉතින් නමුත් අපි දරුවන්ට අපි පොඩ්ඩක් අපි ගුණාංග කියලා දෙන්නත් ඕන අනිත් අයට උදව් කරන්න අනිත් අයත් එක්ක බෙදා හදා ගන්න කියන එක අපේ ඉස්සර තිබුණා. නමුත් මේ අවස්ථාවේදී අපි චුට්ටක් ඒකෙන් ඈත් වෙන්න වෙනවා. ඉතින් ඒකින්ද දරුවාට අවශ්‍ය කලමනාක බඩු ටික දෙමව්පියන් විසින් දරුවට සකස් කරලා තියෙනවා නම් හොඳයි. ඊළඟට බෑග් එක එල්ලන්න තැනක් තියෙනවා නම් හොඳයි. පුළුවන් තරම් අවමය පාසලට අරගෙන යන්න. ඉදිර දින ඔක්කොම පොත් ටික හැමදාම පාසලට අරන් යන්න නෙමෙයි. ඊළඟට මම හිතන්නේ අර පොඩක් දැන් ගෙදරට දැනුවීම් මොන හරි යවන්න තියෙනවා නම් දෙමව්පියන්ට වෙනම අර අපි තියෙනවනේ මොකද්ද ඒකට කියන්නේ මේ නෝට්බුක් එකක් හරි මොන හරි එකක් පාවිච්චි කරලා දරුව දෙමව්පියන්ට තියෙන මෙසේජස් ඒකෙම ලියලා යවන්න. කොල කෑලි ප්‍රින්ට් කරලා අරම මේවා යවනවට වැඩිය. ඉතින් ඒ වගේ ඉතින් ගොඩක් දේවල් පාසල තුල අත සේදීම නිතරම පන්තියට ඇතුල් වීමට පෙර ඊළඟට පන්තියෙන් පිටත් වෙලා යනකොට ක්‍රීඩාවට හරි එළියට හරි ඉන්ටර්වල් එකට එළියට යනවනම් ගිහිල්ලාවට පස්සේ අත සේදීම ඒ වගේ දේවල් කරන්න වෙනවා. ඒ වගේම තව එකක් දෙමව්පියන්ට කැමති කියන්න අපි දන්නවා දෙමව්පියන් පාසල ආරම්භ වෙන අවස්ථාවේ ඉඳන් පාසල ඉවර වෙනකන් අර ගේට්ටුව ළඟ පුරකකා ඉන්න අවස්ථාවල් අපි දකිනවා අතීතයේදී. නමුත් දැන් අපි කියන්නේ දරුවා ගේට්ටුව ළඟින් දරුවා යවලා පන්තියට ඊට පස්සේ දෙමව්පියන් පිටත් වෙලා දරුවා ඉවර වෙන වෙලාවට එන්න දරුවව රැගෙන යන්න කියන එක. ගොඩක් දේවල් තියෙනවා අපිට කරන්න පුළුවන්. අපි කළ යුතු ඒ දේවල් කිරීමට නොපැකිලා අපේ දායකත්වය ලබා දීම තුළින් අපි අපේ දරුවන්ගේ ජීවිත ආරක්ෂා කරමු. මගේ දරුවා විතරක් නෙවෙයි, ඔබේ දරුවා විතරක් නෙවෙයි, මේ රටේම දරුවන්, මේ ලෝකෙම දරුවන්, දරුවන්සේ සලක අපේ යුතුකම ඉටු කිරීම තුළින් ඔවුන්ගේ ආරක්ෂාව සපයමු. ඊළඟ එක දැන් රැකියා ස්ථාන ආරම්භ වුණා. හැමෝටම පෞද්ගලික වාහන නැහැ රැකියා ස්ථානයකට එන්න. පොදු ප්‍රවාහන සේවාව තමයි ලබා ගත යුත්තේ. දැන් අන්තර් දිස්ත්‍රික් ගමනාගමනේ පටන් අරන් තියෙන්නේ. හැබැයි තවමත් යම් සීමා තියෙනවා කොළඹටත් ගම්පහටත්. හැබැයි කොළඹට ගම්පහට එන්න පුළුවන් රැකියා කරනවා නම්.
මේ තත්ත්වයට යටතේ ප්‍රවාහන කටයුතු වලදී ගමනා ගමනේදී අපි හිතන්න ඕනේ මොන දේවල් ගැනද මම අර කිව්වනේ හැම තැනකදීම ප්‍රධාන වශයෙන් හිතන්න ඕන කාරණා කීපයක්නේ තියෙන්නේ පරතරය පවත්වාගෙන යෑම දැත් නිරන්තරයෙන් සෝදා ගැනීම ප්‍රවාහන සේවයක් නම් ඒ භාවිතයට පෙර සහ භාවිතා කිරීමෙන් පසුව වහාම දැත් හොඳින් සෝදා ගන්න ඕනේ ඒ වගේම ප්‍රවාහන කියන්නේ බස් එක හෝ පොදු ප්‍රවාහන සේවයේ ඇතුලේ භාවිතා කරනකොට ඔබ කිසිය විටකත් මතක තියාගෙනම මූණ අල්ලන්නේ නැතුව ඉන්න ඕනේ මොකද තන තන ගහනකොට අපිට ඉස්සරහා සීට් එකේ බාරක ඇල්ලෙන්න පුළුවන් තන තන ඇල්ලෙන්න පුළුවන් ඒ නිසා කිසිය විටකත් ඔබ නැවත දැත් සෝදා ගන්න තෙක් මතක තියාගන්න ඕනේ මූණ අල්ලන්නේ නැතුව සිටින්න ඒ වගේම ප්‍රවාහන සේවය අපිට මතකයි ඉස්සර පොල් පැටවුවා වගේ අපි එක රොත්තක් වගේ ගිහිල්ලා බස් එකට ගොඩ වැදෙනවා එහෙම දැන් කරන්න බෑ අපි ප්‍රායෝගික ගැටලු නිසාවෙන් මුලදී අපි හිතුවත් 150ක් පමණයි බස් එකක් යන්න පුළුවන් කියලා අපි දැන් කියනවා සීට් ගානට තමයි ඉන්නේ සීට් ගානට හිටගෙන යන්න බෑ සීට් ගානට තමයි වාඩි වෙන්න ඕනේ එතකොට ඔබ බස් එකට නගින්න කලින් පේනවා ඉවසීමෙන් ඉන්න බස් එක පිරෙලා නම් ඔබේ පෞද්ගලික වගකීමක් තියෙනවා ඊළඟ බස් එක එනකන් ඊළඟ වාරයේ වෙනකන් ඉවසා ඉන්න කොතරම් ප්‍රමාද වුණත් ඒ වගේම අපි දැන් සීට් ගානට එනේ ඉන්නේ ඇත්තම කියනවා නම් මේ එකිනෙකා අතර මීටරේ පරතරයක් එතකොට නැහැනේ ඒ නිසාවෙන් අනිවාර්යෙන්ම ඔබ මුඛ ආවරණය ප්‍රවාහන සේවය තුල පැලඳිය යුතුයි ඒ පැලඳීමේදී ඔබ බෙල්ලට දාලා වැඩක් නැහැ මුඛ ආවරණය දාන්නේ නාහේ කටයි වැහෙන්න ඉතින් මුඛ ආවරණය නිවැරදිව පළඳින්න කතා කරනකොට මේක පහත් කරන්න එපා ඒ වගේම ප්‍රවාහ බස් එක ඇතුලේ දාලා යන්න එපා මේ අපිට අමතක වෙන දේවල් අනිවාර්යයෙන්ම මේ පළඳගෙන ඉන්න ඒ වගේම පුළුවන් තරම් බලන්න අර නියමිත මුදලෙන්ම ඔබේ මුදල් ගෙවන්න මේ ආකාරයට තමයි වගකීමෙන් ඔබ ප්‍රවාහන සේවය භාවිතා කළ යුත්තේ තව චුට්ටක් කියන්නම් එක දෙයක් නමුත් මේක කොවිඩ් අවසන් වුණාට පසුවත් අපි මේ බස් එකේ සීට් ගානට යන එක දිගටම කරගන්න යන්න පුළුවන් නම් ඇත්තටම සාධනීය තත්ත්වයක් රටක් විදියට මේ ඉදිරියේදී මම හිතන්නේ ඒ සඳහා මේ ක්‍රමය කරගෙන යද්දී අවශ්‍ය යටිතල පහසුකම් සැපයේවි. ඒ කියන්නේ මගී ප්‍රවාහනේ අපි කියන යම් ලෙවල් එකකට එනවා යම් මට්ටමකට එනවා. ඉතින් මේ බාධකේ ආශිර්වාදයක් කරගෙන අපි මේ දේවලුත් එකතු කරගන්න උත්සාහ කරමු අපේ සමාජයේ කොටස් වලට. දැන් උත්සව වලට යන්න බැරුව ගියා. අර කලින් අපේ ප්‍රියංග වෛද්‍යතුමිය මතක් කරා වගේ ඔන්න බබෙක් ලැබුණේ ආලුවෙක් ඉන්නවා බලන්න බැරුව ගියා. සත්කමක් කරපු කෙනෙක් ඉන්නවා මග හැරුණා. දානමාන කටයුතු මේ සියල්ල අතහැරුණා. දැන් ඉතින් ඔක්කොම කරන්න පුළුවන් නේ? එහෙම තත්ත්වයක දින්නේ. නැත්තම් කල් දාන්න පුළුවන් සියල්ල අපි කල් දාමුද? මෙහෙමයි. ඉතින් හැමදේම අපිට කල් දාන්නත් බෑ. පුළුවන් දේවල්. පුළුවන් දේවල් කල් දාන්න. දුරස්ථභාවය ආරක්ෂා කරන විදියට ඒ කරන ක්‍රියාකාරකම් කරන්න. ඒ වගේම මම හිතන්නේ අපි අර පෞද්ගලික ස්වස්ථතාවය කියන එකට තමයි ලොකුම අවධානයක් යොමු කරගත යුත්තේ. මොකද තමන්ගේ ආරක්ෂාව, පවුලේ ආරක්ෂාව මුළු සමාජයටම ඒක එකකින් වගකීමක් ඇති වෙනවා. ඉතින් මම හිතන්නේ ඒකෙන් අපි සියලු දෙනාම මේක තමන්ගේ වගකීමක් විදියට හිතර ගන්න එක ගොඩක් වැදගත්. විවාහ මංගල උත්සවත් තියයි. හැබැයි 100ක් නේද උඩින්? අනිවාර්යයෙන්ම. අපි කියනවා ඒ 100 කියන එක මතක තියාගන්න ඔබ විවාහ මංගල උත්සවය පවත්වන ශාලාව ශාලාවේ ධාරිතාවේ අනුව තමයි අපි ඒ ගණන තීරණය කරන්න ඕන. ශාලාවේ ධාරිතාවෙන් දැනට අද දිනේ පවතින මාර්ගෝපදේශය අනුව 40%ක ප්‍රමාණයක් තමයි විවාහ මංගල උත්සවයට අපිට ගෙන්නන්න පුළුවන්. ඒ 40%ක ප්‍රමාණය 100 නම් ඔබ ගන්නා ශාලාවේ පමණයි ඔබට 100 කියන මායිම තියෙන්නේ. එහෙම නැතුව කුඩා ස්ථානයක පොල් පටනවනවා වගේ 100ක් දාන්න බෑ. ඒ වගේම විවාහ මංගල උත්සවයේදීත් කල්පනාකාරී විය යුතුයි ඔබේ ජීවිතයේ සුන්දරම දවස තවත් සුන්දර වෙනවා වෙන්න නම් ඔබට ආශිර්වාද කරන සියලු දෙනා නිරෝගී විය යුතුයි ඔබත් නිරෝගී විය යුතුයි අලුත් ජීවිතේ ගමන ආරම්භ කරන්න. ඒ නිසාවෙන් සහභාගී වෙන අය කිසිදු
රෝගයකින් ශ්වසන රෝගයක් නොතිබිය යුතුයි අපි උණ බලලා තමයි ඇතුළට ගන්නෙ ඒ වගේම ඇතුල් වෙන්න කලින් දෑත් හොඳින් සෝදන්න ඕනි ඇතුළේදී නිරන්තරයෙන් දෑත් පිරිසිදු කරගන්න අපි හෑන්ඩ් සැනිටයිසර්ස් ලබා දෙන්න කියලා තිනවා තවත් විශේෂ දෙයක් අර ඒක ආපන ශාලාවලටත් අදාළයි අපි බුෆේ ක්‍රමයට ආහාරය ලබා ගන්නවා නම් අපි අර ස්වයං self service බෑ ඔබට හැන්දල්ලලා බෙදා ගන්න බෑ බොහෝ දෙනෙක් එකම හැන්දල්ලනවා ඒ උත්සව ශාලාවේ පුද්ගලයෙකුගේ සඳහා වෙන් කර තබිය යුතුයි අනිත් අයට ආහාර බෙදන්න. ඒ අතරේ උත්සව ශාලාවේ ඒ දවසේ ඉවෙන්ට් එකට සහ සේවාව සපයන අයගේ ඒ ඉවෙන්ට් එකෙන් ඉවෙන්ට් එක නාම ලේඛනයක් තියාගන්න පසුවට අපිට අවශ්‍ය වෙන්න පුළුවන් රෝගියෙක් ආවොත් අපිට අර ට්‍රේස් කරගන්න ඒ එන අයගේ නාම ලේඛනය ඔවුන් ඒ සියල්ල අපි යථාවත් කරලා තියාගන්න ඕනේ. ඒ වගේම ඔබ ආදරය නිසායි හිතවත් නිසායි මංගල උත්සවයට සහභාගි වෙන්නේ සිප වැළඳගෙන නෙමෙයි හදවතින් වැළඳගෙන සුබ පතන්න ආයුබෝවන් කියලා කණ්ඩායම් ඡායාරූප නෙමෙයි අපි ස්වභාවික විදියට වාඩි වෙලා ඉන්න විදියටම ඡායාරූප ගනිමු. සමහර මිනිස්සුන්ව වගේම සමහර මත සමහර අදහසුත් අපි හදවතින්ම බලඳගත යුතුයි. ඒ නිසා මේ අපි කතා කරපු නිවරද සෞඛ්‍ය පිළිවෙත් ඔස්සේ ක්‍රියාත්මක වීම මේ සියල්ල අපි බොහොම සෙනෙහසින් සිප වැළඳගෙන මේවා අපේ ජීවිතයේ බවට හරවගමු. මොකද අද තීරණාත්මක දවසක් දින 66කට පස්සේ නිරෝධායන නීතියට යටත්ව ඇඳුර නීතිය ලිහිල් කරලා තියෙනවා. ඉතින් ඒ ලිහිල් කිරීම විශාල නිදහසක් කර නොගෙන ඒ නිදහස තුළ වගකීමත් අපි භුක්ති විඳිමු. ඒ සඳහා ඔබටත් ආරාධනා කරනවා ඒ වෙනුවෙන් තමන්ගේ ක්ෂේත්‍රයේ අප්‍රමාණව කටයුතු කරන දෙපළක් අද අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටිය චිත්‍රමාලිද සිල්වා අධ්‍යක්ෂ මාතෘහා ළමා සෞඛ්‍ය පවුල් සෞඛ්‍ය කාර්යාංශය සහ ප්‍රියංකා රණසිංහ ප්‍රජා විශේෂඥ වෛද්‍ය සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය මේ වෛද්‍යවරයන් දෙපළටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපි මේ කියන දේවල් වලින් ප්‍රතිඵලයක් නුදුරේදීම ලැබෙයි කියලා බලාපොරොත්තු වෙමු. බොහොම ස්තුතියි. ආයුබෝවන්.